Write a VB program which will compute the area of a square. Square means square के लगभग समचतुराश्रय है. Area is side into side. Side to the power 2 नहीं है side बड़ा देवनी बाले. Oh, a triangle. समचतुराश्रय हो त्रिकोण याक. Area को है अन्य base का height taking medical ला देखें बेदना. After prompting the user to type the first character of the figure name, that means TOS. User के नेक्ट वर्ग पाले होया गा नोन. User की नौनन T अक्षरिंग. याट वर्ग पाले होया नोनी triangle लेकर. User की नौनन इस्सा कुरें होया नोन गेला. या क्या नहीं square का क्या नहीं. ये तो वो टाइप में तेंदी कैप्चर करेगा ना नहीं मैं यूज़ के रिक्वायरमेंट है यहाँ टा वर्ग पाले होया ना यहाँ सिलेक्ट करा ना नहीं इस तो टी द केला मुलिंग अंदर गया ना नहीं ये तो कोटे चॉइस से काटती है ना सिलेक्शन ने काटती है ना ये तो का मैं कोटे से मैं प्रश्न इंग अपी इगन करना या हम किसी संख्या वक बाले आ कापी कोहमत दान दशम संख्या बिदला कोहमत पाविच्च कराने यूसेट को हम दा अवस्था की पे अक्ती ना नंग या की तोरा के नीमा इद्रिपत करानी तो कटे अभी मे प्रश्ने सूडा कोड के लिए वोट चॉइस से का रीड करना रीड द चॉइस एस एस ओ टी एस ओ टी लेस चॉइस से का किया वगान तोरा के नीमा किया वगान ඊට පස්සේ අපි චොයිස් එක S නම් if choice is S then square එක ගැන තමයි කතා කරන්නේ. එතකොට area කියලා කියන්නේ side එකෙන් side එක වැඩි කරනවා. side to the power 2 කියලා දාන්නත් පුළුවන් නැත්නම් side වැඩි කිරීම side මේව කරන්න නම් සයිඩ් වලට අගයක් කරන් තියෙන්න ඕනේ. එහෙනම් ඉන්පුට් සයිඩ් පැත්තක දිග ලබා ගන්න පැත්තෙන් පැත්ත වැඩි කරලා වර්ගඵලය හොයන්න සමචතුරස්‍රයක් නම්. රයිට්. හැබැයි චොයිස් එක මේක නෙවෙයි නම් else චොයිස් එක ඕක නෙමෙයි නම් මොකද කරන්න ඕනේ? हम कीवर्ड्स वाला पालवेनिया करो कीवर्ड्स विद्या टे दिन यदि के ला हितना करो वाला कैपिटल दानो ये तो कुटा चॉइस से केस नहीं में ही ना यही नाम बाला नो नहीं मैं अविलती ने चॉइस से का मुकाद्दे ये चॉइस से का टी नाम ये भी टे यंग इफ़े का कावना एंड इफ़े का क्या नो नहीं आधार के लंब कुछ लगा इनपुट इनपुट ट्रायंगल के वर्ग पहले दी लाती पुना बी एच बेस हाइट प्लस एरिया समान है लेकिन एक आगे वैडी क्रीम बेस एक आधार के वैडी क्रीम लंब का उस एच ऐसा कोटे आप ही एरिया का होयने तने दिम उत्तरे पेन्ना अन्न पुरवांग තංග ඒරියා එක ගබඩා කරලා ඊට පස්සේ උත්තරේ පෙන්වන්නත් පුළුවන්. මෙතන else එකක් අපි දැම්මොත් ඒක තේරුම තමයි මෙයා enter කරලා තියෙන්නේ s උත් නෙමෙයි t උත් නෙමෙයි. එහෙනම් එයා වැරදි input එකක් දාලා තිනවා. output
input එළ message එකක් දාන්න පුළුවන් ඊට පස්සේ මේ program එක මෙතනින් ඉවර වෙනවා right අපි නැවත බලාගමු ආරම්භ කරනවා ඊට පස්සේ choice එක කියවනවා SOTT කියලා ඊට පස්සේ choice එක S නම් සමචතුරස්‍රයක වර්ගඵලය වෙනවා එහෙම නෙවෙයි choice එක T නම් ආධාරක ලම්බ කුස අරගෙන ට්‍රයැන්ගල් එකේ වර්ගඵලය වෙනවා ඔය දෙකම නෙවෙයි නම් ඉන්පුට් එක අපි කියනවා error ඉන්පුට් එකක් දාලා තියෙනවා නෝට් කරගෙන අපි මේකේ ප්‍රෝග්‍රෑම් එකට යමු define karanawa choice kila variable ekak ඊට පස්සේ side kila variable ekak ඊට පස්සේ b, h මේවා දශමෙන්න පුළුවන් නම් දශමෙන්න පුළුවන් නම් අපි වෙනම declare කරනවා choice කියන එකට SOT අක්ෂරයක් දාන්න වෙන්නේ එහෙනම් මේවා character type variables එතකොට පැත්තක දිග ආධාරකය ලම්බ කෞස area කියන ඒවා දශම සහිත variables මේවා අපිට double කියලා ගන්න පුළුවන් right දැන් අපි program එක ලියන්න පටන් ගමු අපිට දැන් අලුත් දත්ත වර්ගයක් හම්බුණා data type එකක් හම්බුණා char කියලා type එකක් අපේ නෝට් එකේ චා කියලා ඩේටා ටයිප් එකක් තිබුණා චා චා ටයිප් එකේ වේරියබල් එකක් හදන්න බයිට් දෙකක ඉඩ ප්‍රමාණයක් RAM එකෙන් වෙන් වෙනවා අලුත් ප්‍රොජෙක්ට් එකක් හදලා ටියුට් එකේ නම්බර් 2 dim choice as char as dim දෙවෙනි පේජේ තිබ්බ variables මේ ටික ඔක්කොම අපිට double විදියට ගන්න පුළුවන් ඊට පස්සේ choice එක read කරන්න ඕනේ අපි user ට කියන්න ඕනේ enter your choice console.write enter choice choice එක දාගන්නවා choice variable එකට console.readline ඊට පස්සේ අපි මේ choice එක s ද t ද කියලා බලනවා එස්ත ටීද කියලා බලනවා දැන් මෙහෙම choice එකක් enter කරන්න කියපුවාම user ට තියෙන තෝරා ගැනීම user ට තියෙන තෝරා ගැනීම මෙතන දාන්න පුළුවන් s o t s o t කියන්නේ මොනවද කියලා අපි මෙතන දැම්මොත් choice is kila kino square ඊට පස්සේ y kila kino sorry y name t කියලා කියනවා triangle එතකොට මේක පොඩ්ඩක් මම රන් කරලා පෙන්නන්න user පේන්න තියෙනවා choice එක s කියන්නේ square t කියන්නේ triangle ඊට පස්සේ තමයි enter your choice කියලා කියන්නේ එතකොට choice කියලා
ඊට පස්සේ ඉතුරු ටික print වෙලා තියෙන ඊළඟ line එකේ. ඊට පස්සේ ඉතුරු ටික ඊළඟ line එකේ. යමක් print කරලා ඊළඟ line එකට යන්න කියන්න අපි right කියලා කිව්වට පස්සේ line කියලා කියන්න ඕනේ. පේලියක් පහළට යන්න. පේලියක් පහළට යන්න. ඒ පේලියෙම ඉස්සරහ cursor එක තියන්න. Right. එතකොට choice එක මොකද්ද? If choice is එතකොට char type එකක් නම් මෙතන දාන්න ඕනි single quotes ඇතුලේ. Sorry double quotes ඇතුලේ. ඒක අපේ note එකේ තියෙනවා. නමවෙනි slide එකේ තියෙනවා. චා ටයිප් එකක් නම් ඩබල් කෝට්ස් ඇතුලේ තමයි අගේ දෙන්න ඕනේ. ඩේට් ටයිප් එකක් නම් හෑෂස් දෙකක් ඇතුලේ තමයි ඩේට් එක ටයිප් කරන්න ඕනේ. ස්ට්‍රින් එකක් නම් ස්ට්‍රින් එකක් කියලා කිව්ව අකුරු හෝ අනුලක්ෂණ මොනවා හෝ කැරක්ටර්ස් එකක් හෝ කිහිපයක් ස්ට්‍රින් ඩබල් කෝට්ස් ඇතුලේ දෙන්න ඕනේ. දැන් චා කියපුවාම අනිවාර්යයෙන් එක කැරක්ටර් එකයි. ස්ට්‍රින් කියපුවාම කැරක්ටර්ස් ගොඩක්. ඒ වගේ අර නම්බර්ස් වගේ නිකම්ම දෙන්න බෑ. චා ටයිප් එකක් නම් ඩබල් කෝට්ස් ඇතුලේ දෙන්න ඕනි අපි. කවුරු හරි යූසර් කෙනෙක් සිම්පල් ටී වගේ කවුරු හරි කැපිටල් ටී එන්ටර් කරන්න පුළුවන්. එහෙම එතකොට අපි කියනවා මේ විදිහට. චොයිස් සමානයි සිම්පල් ටී ඕ කැපිටල් ටී. අපි සූඩා කෝඩ් එකේ දැම්මේ නැහැ සිම්පල් ටී හෝ කැපිටල් ටී කියලා. අපිට ඒක දාලා එන්න පුළුවන් නැත්නම් මෙතනින් කැපිටල් ටී අයින් කරන්න පුළුවන්. ආ මුලින් තියෙන්නේ S. O choice කියලා කියන්නේ කැපිටල් S නම් තෝරා ගැනීම සිම්පල් S නම් හෝ කැපිටල් S නම් තෝරා ගැනීම සිම්පල් ටී නම් හෝ කැපිටල් ටී නම් එතකොට මෙතන අකුරු පාවිච්චි වෙන නිසා මෙතන අපි දානවා ඩබල් කෝට්ස්. එතකොට සූඩා කෝඩ් එක පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එක ලියනවා වගේ සමහර අවස්ථාවලදී ප්‍රෝග්‍රෑම් එක ලියාගෙන යද්දී අපිට මතක් වෙනවා සූඩා කෝඩ් එකේ අපි නොටේෂන්ස් හරියට යූස් කරේ නැහැ නේද කියලා. එතකොට ඒව හදන්න පුළුවන්. හරි. එතකොට ඉස්සෙල්ලාම අපි S ගැන කතා වෙන්නේ. එහෙනම් මෙතන S ගත්තොත් මොකද වෙන්නේ කියලා බලමු. සිම්පල් T ඕ කැපිටල් T. එතකොට අපි යූස් එකකින් ගන්න ඕනි පැත්තක දිග enter side පැත්තක දිග. එතකොට side වලට අපි අගේ දා ගන්නවා. ඊට පස්සේ area එක හොයනවා. area side වැඩි කිරීම side. සයිට් වෙනුවට එතන S විතරයි තියෙන්නේ. සයිට් වෙන්න ඕනේ වේරියබල් එක සයිට්. ඊට පස්සේ සයිට් එකේ විශාලත්වය පෙන්නනවා console dot write area පර්සන් එකක් දාලා ඒරියා විදිහට පෙන්නනවා. මේ S දැම්මොත් එහෙම යා හදන සමචතුරස්‍රයක වර්ගඵලය හොයන්නේ. එහෙමනම් සමචතුරස්‍රයේ පැත්තක දිග ඇතුළත් කරන්න කියලා කියලා ඇතුළත් කරගෙන වර්ගඵලය ගණනය කරලා වර්ගඵලය පෙන්නනවා. බැලුවොත් එහෙම enter your choice. හරි. ස්ක්වයර් එකක වර්ගඵලය හොයන්නේ නෑ. එහෙනම් enter side. පැත්තක දිග 10යි. එහෙනම් වර්ගඵලය 10 10 100යි කියලා එන්න ඕනි. ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් තියාගන්න කියලා මම ලියලා තිබ්බේ නැහැ. console.
की इन सब बलटी हली से हो एस हत्या के लिए 10 आई कहना एरिया आए का सी है राइट इट पास से देंग अभी होया ने अन्नी इस वाला नेमी अभी दानो एल्स इफ एल्स इफ कीने का वचन देखा आपको दिया එමේ තනි වචනයක් විදිහට VB වල තියෙන්නේ එයාගේ choice එක T නම් enter කරන්න දැන් මේ triangle එකක් නේ B base base ගන්න අපි B-ට B ඒ විතරක් නෙමෙයි ආධාරකයේ වගේම ලම්බක උසත් ගන්න ඕනි enter height आधार टी एंटर करना यूसे टी एंटर करना है ना ट्राइंगल लेगा बेस एक आधार के दोला है लंबे को से दहाई है दहारा दोला एक से इस साइड देखें मेरे बाम है टाइ ए प्रोग्राम में को माँ अभी एस एंटर करो एस इन्हें पैंत के दिखा हाथ लिस पाई ये तो कर दे दास विसी पाई राइट अभी सूडा कोड के थी ना मैं देखें एक आपको में ही ना गया इल्ला नहीं error input එකක්. එතකොට else එකක් දාලා අපි කියනවා console.write error input. run right. s enter කරොත් පැත්තක දිග ඉල්ලනවා. स्क्वायर का किर दानो टी एंटर करो हमी हो अन्य अन्य त्रिकोण का कवर्ग पर आधार के लंबे को साई देने कर दिए नो राइट ए मन ने तो वेना कुला के एंटर करना हमें ना डब्ल्यू एंटर करना तो एक एरर इनपुट तो मेरे समय प्रोग्राम में का थोड़ा इफ एल्स वही एल्स इफ के लापी टी आना पड़ेगा मैं तेरे वाला कंडीशंस डाला इधर मैं प्रोग्राम में के मैं दिया पुटी कर मैंने मैं विदर तेरे ना पड़ेगा इतने एल्स के ला डाला පහලින් තියෙන else එක අයින් කරලා if එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ if එක ඇතුලේ ආයි else එකක් දාලා ආයි if එකක් පටන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් if එකක් ඇත්තටම අවශ්‍ය නැහැ. එහෙම දාන්න පුළුවන්. පළවෙනි if එක තියෙනවා s આવොත් මොකද කරන්නේ? එහෙම නැත්තම් දෙවෙනි අවස්ථාව t આવොත් මොකද වෙන්නේ? s සහ t s-ත් නෙමෙයි t-ත් නෙමෙයි. එහෙනම් error input. right මේ විදිහට තිබුණත් හරි. මේ විදිහට ඒකේ if සහ else තියෙන්න පුළුවන්. else if කියන වචනේ දෙක එකට දාලා තියන්නත් පුළුවන් else වලට පස්සේ if තියන්නත් පුළුවන් select case statement if වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් තව වර්ගයක් තමයි select case statement කියන statements වර්ගය
ඒකෙදි සිලෙක්ට් කියන වචනය දාන්න ඕනි, කේස් කියන වචනයක් දාන්න ඕනි. සිලෙක්ට් කියලා පටන් ගත්තොත් එන් සිලෙක්ට් කියලා ඉවර වෙන්න ඕනි. ඊට පස්සේ එක එක කේස් එකේදී මොකද වෙන්නේ? එක එක කේස් එකේදී මොකද වෙන්නේ? අන්තිමට එල්ස් පාර්ට් එක ඒකේ දාන්නත් පුළුවන් කේස් එල්ස් කියලා. මේකෙදී අපිට ගන්න පුළුවන් මේ if දැම්ම වෙනුවට select case select choice අපි ගන්නවා. ඒකේ choice එකට ගන්න පුළුවන් පළවෙනි අගය අපි හිතමු s. එහෙනම් square එකක වර්ගඵලය හොයන්න. ඊළඟ case එක අපි ගන්නවා t. ඒ triangle එකක් නම් use එකට හොයන්න ඕනේ වර්ගඵලය තියෙන රූප සටහන ට්‍රයිංගල් එකක් නම් t යටතට ගන්න. s හෝ t නෙවෙයි නම් else case නැත්නම් case else. එතකොට කියන්න ඕනේ error input. දැන් මේ if එක අයින් කරන්න පුළුවන්. වෙයි මේක run කරලා අපි බලමු. choice එකේ square එකක් පැත්තක දිග 10යි එහෙනම් 100යි වර්ගඵලය. choice එක t triangle එක ආධාරකයේ ඉල්ලනවා 10යි. ලම්බ කෝස 8යි 10 රකට 80යි 2 බෙදු කොන් 40යි. මෙන්න මේ විදිහට math.round කියලා දාලා එන උත්තරය comma decimal places ගණන math.pow පාවිච්චි කරන්න පුළුවන්. වේරියබල් එක සහ ඊට පස්සේ අපිට ගන්න පුළුවන් බලයට නගන්නේ කී වෙනි බලයටද side to the power 2 side වල දෙවෙනි බලය කියන එක. අපි ප්‍රෝග්‍රෑම් එක අප්ඩේට් කරමු. මෙන්න මේ විදිහට simple s වෙනුවට යම් කිසි user කෙනෙක් capital S enter කරන්න ඉඩ තියෙනවා. simple t වෙනුවට capital T enter කරන්නත් ඉඩ තියෙනවා. ඒ අවස්ථා දෙකම සලකලා අපි cases වෙනස් කරමු. square එකක අපි හොයන්න හදන්නේ පැත්තක දිග අපි හිතමු 11.567යි. එතකොට දශම ස්ථාන දෙකට උත්තරය ඇවිල්ලා තියෙනවා 133.8යි බිංදුව. බිංදුව තිනකොට පෙන්වන්නේ නැහැ ඒ ඩබල් වෙන හැටි. දශම ස්ථාන දෙකට උත්තරය ගන්න පුළුවන්.